මාතර ඔහේලටත් කොළඹින් ඇකවුන්ටිං. මාතර ඔහේලට ඇකවුන්ටිං ඉගෙන ගන්න වෙලා තියෙන්නේ ඉබි ගමනින් නේද? ඒ නිසා සිලබස් එකත් හිර කරගෙන අනිත් සබ්ජෙක්ට් දෙකත් කරගන්න වෙලාව නැති වෙලා නේද? මාතර තව කට්ටියක් ඇකවුන්ටිං තේරෙන්නේ නැතුව වේගෙන් වේගෙන් පොත් පුරවනවා නේද? එහෙම සිලබස් එක අරන් ඉන්න 2026 ඔහේලට අපි රිවිෂන් මුල සිට පටන් ගන්නවා නොවැම්බර් 3 උදේ 8:30ට. අපි අපිව විශ්වාස කරලා ආපු 2025 දරුවන්ට තියරි රිවිෂන් වෙන වෙනම ඉවර කළා. තියරි මාස දෙකකට කලින් ඉවර කළා. රිවිෂන් පේපර්ස් 18කට වඩා අවසන් කළා. ෆුල් MCQ papers 20කට වඩා සාකච්ඡා කරලා සමාගම් ගණන් දෙක තුන හදන පන්ති වෙනුවට සමාගම් ගණන් 30කට වඩා හදලා ප්‍රමිත උඩින් පල්ලෙන් කරපු පන්ති වෙනුවට ප්‍රමිත පොත් වෙනම කරලා MCQ ඒවට වෙනම පොත් පිටින් කරලා වැඩ අවසන් කරලා තියෙනවා. මාසෙකට කලින් අපි 2025 ළමයින්ට පන්ති නිවාඩු දීලා තියෙනවා. එහෙනම් ළමයි ඒ විදිහට සිලබස් එක කවර් කරගෙන ඔයාටත් සබ්ජෙක්ට් එක හොඳට ගොඩ දාගන්න ඕන නම් එන්න මාතර දැක්මට. එහෙනම් මතකයිනේ නොවැම්බර් 3 උදේ 8:30ට මාතර දැක්මට එන්න.